ඒස්කම YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඩිසයින් කරන්න හදන්නේ අවුරුද්දට ඩයි එකක්. ඔයාලා දන්නවා අවුරුද්දට අපි කැට ගහනවා. මේ අවුරුදු කාලේ ඔයාලට පුළුවන් ඔයාලගේම ඩිසයින් එකක් 3D print කරගන්න පුළුවන් විදියට 3D printable ඩිසයින් එකක් හදාගන්න ඔයාලට SOLIDWORKS වලින්. මුලින්ම part document එක open කරගන්නවා. Control N part මම මගේ front plane එක use කරනවා මගේ sketch plane එක විදියට primary. මම center rectangle එකකින් origin මෙන්න මේ වගේ rectangle එකක් ඇඳගෙන මෙන්න මේ වගේ adjacent lines දෙකක් මම equal කරගන්නවා. ඊට පස්සේ මට පුළුවන් smart dimension වලින් මෙයාව define කරගන්නවා මම millimeters 50යි කියලා. ඒ වගේ මම මේව extrude කරගන්නවා. end condition එක මම mid plane use කරනවා මෙතනදී. ඒකත් just 50යි. මේ තියෙන මගේ cube shape එක. හරි. මේ තියෙන මගේ cube shape එක. මට දැන් ඕනේ මේක edges ටික break කරගන්න. මට edges break කරගන්න මම මෙතනදී fillet වත් chamfer වත් වගේ basic option එකට යන්නේ නැතුව මම මෙතනදී පොඩ්ඩක් fancy option එකට යනවා ලස්සන design එකකට. මම ඒකට front plane එකේ sketch එකක් open කරලා මෙන්න මේ වගේ shape එකක් ඇඳ ගන්න ඕනේ. ඉස්සෙල්ලා මම ආයේ මේ line එක උඩට ඇවිල්ලා hover කරලා මේක semi circle එකක් ඉදිරියට convert කරගන්නවා. මට පුළුවන් මේ line එකයි origin එකයි mid point වලින් fix කරගන්න. මට ඕන නම් පුළුවන් මෙයාව smart dimension වලින් lock කරගන්න. මට ඕන නම් පුළුවන් smart dimension වලින් මෙයාගේ radius එක define කරන්න. හැබැයි මම මේ වගේ option එකක් නෙමෙයි මෙතන දෙන්නේ. මට මෙතන ඕනේ break and edge එකේ chord width එක define කරගන්න. මම එතන design එකට මම point tool එක අරගෙන මෙන්න මෙතනයි intersection වල points දෙකක් මම set කරගන්නවා. එනද මෙතන intersection එකේ points දෙකක්. ඊට පස්සේ මට පුළුවන් smart dimension වලින් මේ point එකයි අතර gap එක 5 mm කියලා කියන්න. එතකොට මට මෙතන අර fillet එකේ chamfer එකේ length එක වගේ තමයි මෙතන arc එක තමයි ඒකට use වෙන්නේ. මට මේක මේ විදිහට define කරගන්න පුළුවන්. මම මෙන්න මේ line එක construction line එක විදිහට convert කරගෙන මම මේකෙන් revolve cut එකක් use කරගන්නවා. මම SolidWorks අහනවා sketch එක open නිසා would you like to sketch to be automatically closed කියලා මම කියනවා no. මම ඊට පස්සේ thin feature එක විදිහට මේ gap එක 20 mm වලින් thickness එක වැඩි කරගෙන මෙයාව cut කරගන්නවා. හරි. දැන් මගේ basic design එක හරි. මගේ දැන් මේ cube එක හරි. හැබැයි මට දැන් මේ හැම face එකේම numbers ඕන. දන්නවනේ die එකේ තියෙන numbers. මම ඒකට 3D sketch එකක් use කරනවා. sketch command manager එකේ ගිහිල්ලා මෙන්න මෙතනින් drop down එකේ මම 3D sketch එකක් launch කරගන්නවා. 3D sketch එක කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි default sketch එකක් limit වෙන්නේ එක plane එකකට විතරයි. හැබැයි මෙන්න මේක මට ඕන තැනක use කරන්න පුළුවන්. හරි. මම මුලින්ම මේකටත් මම පොඩ්ඩක් මේ segment පැත්තෙන් තමයි design කරන්න හදන්නේ. මම ඒ නිසා මුලින්ම circles ටිකක් ඇඳගෙන යනවා මේ හැම face එකේම එක face එකක නැතුව. මට number 1 එක ඕන එකට circle එකක් ඕනේ නැහැ. මෙන්න මේකේ circle එකක් ඕනේ මම ඉස්සෙල්ලාම මට circle එක ඕනේ face එක right click කරලා 3D sketch on plane option එකට ගිහිල්ලා circle එකක් ඇඳ ගන්නවා මෙන්න මේකේ. ඊට පස්සේ මම 3D sketch on plane off කරගන්නවා. මම ආයෙත් මෙන්න මෙයාව right click කරලා 3D sketch on plane මෙයාගේ circle එකක් ආයෙ මෙන්න මේකෙත් right click 3D sketch on plane circle ඒ වගේ මෙන්න මේකෙත් right click sketch on plane circle මෙන්න මේ පැත්තේ right click sketch on plane circle එකක් ඇඳ ගන්නවා. දැන් මෙතන circles පහක් තියෙනවා. මම මෙතන 3D sketch on plane off කරගෙන මට මේ circles පහම මම එයාගේ outer edge එකට මම concentric කරගන්නවා. මේ පැත්තත් එහෙමයි concentric මේ පැත්තත් concentric මේ පැත්තත්
හැමෝම දැන් සෙන්ටර් එකට ෆික්ස් වෙලා. ඊට පස්සේ මට පුළුවන් මෙයාලව මෙන්න මෙයාලගේ සර්කල් එකේ මට පොයින්ට්ස් ඕනේ ඉක්වල් ඩිස්ටන්ස් වලින්. මම එන්න ඒකට යූස් කරනවා මේ සෙග්මන්ට් කියන ටූල් එක. ඔයාලට මෙන්න මේ සෙග්මන්ට් කියන ටූල් එක සර්ච් කරලා ගන්න පුළුවන්. සෙග්මන්ට් කියලා සර්ච් කරලා මේක ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න පුළුවන් ඔයාලගේ කමාන්ඩ් මැනේජර් එකට. මම ඕල්රෙඩි එකක් ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරලා තියෙනවා. මට මේක යූස් කරලා පුළුවන් මෙයාව සෙග්මන්ට් කරගන්න. මට දැන් මෙන්න මේ ෆ්‍රන්ට් ෆේස් එකේ ඕනේ පොයින්ට්ස් දෙකක්. ඒ නිසා මම මෙන්න මේ සර්කල් එක ක්ලික් කරලා මෙන්න මෙතන කියනවා ප්‍රොපර්ටි මැනේජර් එකෙන් මට ඕනේ ස්කෙච් පොයින්ට්ස් දෙකක් කියලා මම ඕකේ කරොත් මේ ආක් එක මෙයා ස්කෙච් පොයින්ට්ස් දෙකකට සෙග්මන්ට් කරනවා. මේ හැම තැනටම මම මේ සෙග්මන්ට් ටූල් එක යූස් කරනවා. මෙන්න මේ සයිඩ් එකේ මට ඕනේ සෙග්මන්ට් කරගන්න මෙයාව හතරකට. ඒ වගේම මෙන්න මේ සර්කල් එක මට සෙග්මන්ට් කරගන්න ඕනේ සෙග්මන්ට්ස් 6කට ස්කෙච් පොයින්ට්ස් 6කට. මෙන්න මෙයාව සෙග්මන්ට් කරගන්න ඕනේ. මට ඒව සෙග්මන්ට් කරන්න ස්කෙච් පොයින්ට්ස් 3කට. ඒ වගේම මෙන්න මෙයාව සෙග්මන්ට් කරගන්න ඕනේ ස්කෙච් පොයින්ට්ස් 5කට. ඊට පස්සේ මම මේ ඉන්ඩිවිජුවල් ෆේස් එකෙන් ෆේස් එක මෙන්න මේ ෆේස් එකෙන් ෆේස් එකේ තියෙන වගේ ඩිස්ටන්සස් ඩිෆයින් කරගන්න ඕනේ. මගේ ඉන්ටෙන්ෂන් එක තමයි මේ එක පොයින්ට් දෙකක් අතර, ඒ කියන්නේ මෙයාලගේ ආක් එකකින් ඩිෆයින් කරන්නේ නැතුව මෙන්න මේ පොයින්ට්ස් දෙකක් අතර තියෙන දුර ඉක්වල් තියාගන්න මුළු ඩිසයින් එක හැමතැනම. මම ඒ නිසා මේ හැමතැනම ඩිෆයින් කරගන්නවා මෙන්න මේ පොයින්ට් එකේ ඉඳලා මෙන්න මේ පොයින්ට් එකට මීටර්ස් 12යි. ඒ වගේ මෙන්න මේ පැත්තේ මේ පොයින්ට් එකේ ඉඳලා මෙන්න මේ පොයින්ට් එකට 12යි. මෙන්න මෙතනත් ළඟින් ඉන්න දෙන්නගේ මේ පොයින්ට් එකේ ඉඳලා මෙන්න පොයින්ට් එකට මීටර්ස් 12යි. මේ ෆේස් එකේ මේ පොයින්ට් එකේ ඉඳලා මෙන්න මේ පොයින්ට් එකට මිලිමීටර්ස් 12යි. අන්තිමටම අපර් ෆේස් එකේ මේ වගේ පොයින්ට්ස් දෙකක් අතර ඩිස්ටන්ස් එක 5 කියලා ඩිෆයින් කරගන්නවා. දැන් මෙයාලගේ රේඩියස් එක ඩිෆයින් වුණාට ඩයමීටර් එක ඩිෆයින් වුණාට මෙයාලගේ ඔරියන්ටේෂන් එක ඩිෆයින් වෙලා නැහැ. ඔයාලට පේනවා මම මෙයා රොටේට් කරොත් දැක්කනේ මේක රොටේට් වෙනවා. මම මේ රොටේෂන් එක නවත්තන්න නම් මේ එක පොයින්ට් එකකෝයි ඔරිජින් එකයි සිලෙක්ට් කරලා මම කියන්න ඕනේ මේ වගේ රිලේෂන් එකක්. ඉතින් මට දෙන්න පුළුවන් along y වගේ ඔප්ෂන් එකක්. මේකෙත් මට පුළුවන් මේ පොයින්ට් එකයි ඔරිජින් එකයි සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් සිලෙක්ට් කරලා along y දෙන්න. මෙන්න මේ ෆේස් එකෙත් පුළුවන්. යාවයි මෙන්න මේ වගේ එක පොයින්ට් එකක් සිලෙක්ට් කරලා along y යා vertical වෙනවා. විතරත් මට පුළුවන් මේ පොයින්ට් එකයි මෙන්න මේ පොයින්ට් එකයි සිලෙක්ට් කරලා along y ඔප්ෂන් එක දෙන්න. අන්තිමට මෙන්න මෙයාගෙන මට මේ පොයින්ට් එකයි මෙන්න මේ පොයින්ට් එකයි සිලෙක්ට් කරලා මට පුළුවන් along x වගේ ඔප්ෂන් එකක් දෙන්න. මගේ ස්කෙච් එක fully defined. මම දැන් මේ ස්කෙච් එක exit වෙන්නම්. දැන් මට පොයින්ට්ස් ඩිෆයින් කරගෙන ඉවරයි. හැබැයි මම දැන් ස්කෙච් පොයින්ට්ස් යන්න ඕන ලොකේෂන් දුන්නාට මගේ ජියෝමෙට්‍රි එක යන්න ඕන ලොකේෂන් දුන්නාට මගේ ජියෝමෙට්‍රි එක තාම ඩිසයින් කරගෙන නැහැනේ. මම ඒ එක මෙන්න මේ නම්බර් 1 එන්න ඕන ෆේස් එක කරගන්නවා. මම මේ නම්බර් 1 එන්න ඕන ෆේස් එක සිලෙක්ට් කරලා ස්කෙච් එකක් ඕපන් කරගෙන එතනත් මම ලයින් ටූල් එකෙන් ලයින් ටූල් එක මෙන්න මේ වගේ ඇඳගෙන ලයින් එක ආක් එකකට කන්වර්ට් කරලා සෙමි සර්කල් එකක් ඇඳගෙන මේ ලයින් එකයි ඔරිජින් එකයි මිඩ් ප්ලේන් රිලේෂන් එක ස්මාර්ට් ඩිමෙන්ෂන් වලින් මෙයාගේ රේඩියස් එක මම ගන්නවා 3 මිලිමීටර්ස් කියලා. ඊට පස්සේ මට පුළුවන් මෙයාව ෆීචර්ස් වලට ගිහිල්ලා එතනදී මට ඕනේ රිවෝල්ව් කරගන්න මෙන්න මේ ලයින් එක වටේ පේන තිනාලට මෙන්න මෙතන රිවෝල්ව් වෙලා පොඩි ස්පීර් එකක් තමයි හැදෙන්නේ. හැබැයි මට මේ ස්පීර් එක මගේ මේ ඔල්රෙඩි කරලා තියෙන ෆීචර් එකට මැච් කරගන්න ඕනේ නැහැ. මට මේක මල්ටි බොඩි එකක් විදිහට තමයි ගෙනියන්න ඕනේ. මල්ටි බොඩි පාර්ට් එකක් විදිහට. මම මේ merge cells කියන චෙක් බොක්ස් එක ක්ලියර් කරනවා ඒකට. මම දැන් මේක ඕකේ කරොත් ඔයාලට පේන ඇති මෙතන බොඩිස් දෙකක් තියෙනවා. මට මේක වෙරිෆයි කරලා පෙන්වන්න පුළුවන් ඔයාලට. ඉස්සෙල්ලා මම මේක කලර් එකට චේන්ජ් කරන්න. මම මෙයාලගේ මෙන්න මෙතන මෙයාව රයිට් ක්ලික් කරලා appearances වලින් බොඩි ඔප්ෂන් එකෙන් මම මෙයාගේ කලර් එක චේන්ජ් කරගන්නම් මෙන්න වගේ. ඊට පස්සේ මට පුළුවන් මගේ මෙතන solid bodies folder එක බැලුවොත් ඔයාලට මෙතන දෙකක් පේනවනේ. මම මෙන්න මෙතන මේ cut roll කියන බොඩි එක රයිට් ක්ලික් කරලා change transparency option එක පාවිච්චි කරලා ඔයාලට පේන ඇති. මගේ ඩයි එක transparent තියෙන්නේ මෙන්න මෙතන ස්පීර් එකක් තියෙනවා වෙනම. මට දැන් ඕනේ මෙයාව වටේටම pattern කරගන්න. මට දැන් ඕනේ මෙයාව වටේටම pattern කරගන්න. මම pattern කරන option එක විදිහට මේක pattern කරන option එක විදිහට මම මෙතනදී
schedule and pattern option එක පාවිච්චි කරනවා. මගේ selection එක විදිහට මම මෙතනින් choose කරගන්නවා මගේ 3D sketch එක. ඒ වගේම bodies option එකට ගිහිල්ලා මම මෙන්න මේ body එක use කරනවා මගේ pattern body එක විදිහට. මම දැන් මේක okay කරොත් ඔයාලට පේන ඇති මේ හැම face එකටම එකක් copy වෙනවා. හරි. ඔයාලට පේන ඇති මෙතන solid bodies folder එකෙත් මෙතන දැන් objects තියෙනවා 22ක්. මට දැන් අන්තිමටම කරන්න තියෙන්නේ මෙන්න මෙයාව merge කරගන්න ඕනේ. මම මේකට පාවිච්චි කරන combine tool එක. හැබැයි මට ඇත්තට මෙතන merge ගන්න මේ merge cut එක. මට පුළුවන් මෙතන combine tool එකෙන් subtract option එක පාවිච්චි කරලා මගේ main body එක විදිහට මගේ cut roll එකයි bodies to be combined කියන එකට මෙන්න මේ ඉතුරු bodies ඔක්කොමයි මම shift select එකකින් select කරලා okay කරොත් මගේ design එක complete වෙනවා. ඔයාලට පේන ඇති මගේ design එක complete. මගේ පල්හ number 1 face එක තියෙනවා. මේ පැත්ත number 2. මෙන්න මේ පැත්ත number 3. මේ පැත්ත number 4. මේ පැත්ත number 5. මේ පැත්ත number 6. මගේ die design එක දැන් ඉවරයි. මම දැන් බලමු කොහොමද මේක printable part එකක් විදිහට printable document එකක් විදිහට export කරගන්නේ කියලා. මට ඒක කරගන්න පුළුවන් file මගේ මෙතන menu bar එකෙන් file save as option එකට ගිහිල්ලා මට පුළුවන් මෙයාව STL file එකක් විදිහට save කරගන්න. හැබැයි මෙතන STL file එක විදිහට save කරද්දී චූටි ප්‍රශ්නයක් තියෙනවා. STL file එක save කරනකොට මම මෙයාව ෆෝල්ඩ් විදිහට save කරොත් මෙතන පොඩි option එකක් තියෙනවා. අපි මෙතන export options හරියට set කරගන්න. ඔයාලට options වලින් පුළුවන් ඔයා post the find the මෙයාව export කරගන්න ඕනේ කියලා. post export කරොත් ඔයාලට පේනද මෙන්න මේ වගේ single entity එකක් මෙන්න මේ වගේ lines ගොඩකට කැඩෙනවා. find option එකේදී ඒ කැඩෙන points ගාන වැඩි වෙනවා. ඔයා හදාගන්න ඒ segments ගාන වැඩි වෙනවා. එතකොට ඔයාගේ design එකේ file size එකත් වැඩි වෙනවා. ඔයාලට පේනද මෙතන file size එකත් වැඩි වෙනවා. හැබැයි design එකේ fidelity එක වැඩි වෙනවා. මම මේක save කරගන්න. STL වලට file විදිහට export කරන්න පුළුවන්. okay. save. දැන් මම files මම දැන් එයා open කරලා බලුවොත් die open. හරි. මම දැන් part එක open කරලා බලුවොත් ඔයාලට පේන ඇති මෙයාගේ definition එක acceptable level එක තියෙනවා කියලා. හරි. ඔයාලට පුළුවන් දැන් මේ design එක මේ වගේ design එකක් කරගෙන STL file එක simply slice එකකට ගෙනහිල්ලා ඒකෙන් slice කරගෙන part program එකෙන් print කරගන්න මේ වගේ ඔයාලටම කියලා ඔයාලගේම design එකකින් අවුරුදු die එකක් අවුරුදු ආදු 60ක්. අපි තවත් දවසක මේ වගේ මොඩලින් වීඩියෝ එකකින් හම්බෙනකම් ඔයාලට සුබ දවසක්. ඔයාලට මොකක් හරි training inquiry එකකට හරි SolidWorks license inquiry හරියට අපිව contact කරගන්න ඕන නම් description එකේ contact details ඇති. ඔයාලට අපිව එකෙන් contact කරගන්නත් පුළුවන්. හරි. ඔයාලට සුබ දවසක්.